අඩෝ. ඒ අයියෝ. ඒ සයි ගොල් විදු වාසි වාසි බං. Hello guys, welcome to my YouTube channel. මොකද වෙන්නේ කොල්ලෝ කියලා ටික? කොහොමද ඔයාලට හොඳින් ඉන්නව නේද? මේ ලයිව් එකේ ගේම් ප්ලේ එකක් කරපු කොල්ලෙක්ගේ වීඩියෝ එකක් දාන්නයි යන්නේ. ඒ කොල්ලා ලයිව් එකේ ඇවිල්ලා ප්ලේ කෙරුවේ ජනවාරි 19. වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ 20 වගේ වෙද්දි අප්ලෝඩ් වෙනවා. ඒ කොල්ලා පැනල්ද නැද්ද දන්නේ නෑ ගයිස්. හැබැයි ප්ලේයින් සුපිරි පැනල් නෙවෙයි නං. මේ මාව සබ්ස්ක්‍රයිබ් කරපු කොල්ලෝ කෙල්ලෝ ටික ඔක්කොටම මචං thank you. Live එක සබ්ස්ක්‍රයිබ් නොකරපු කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න ගයිස්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එන්න ගයිස්. තද තද ඉයර් ගහන් OW. කවමු පැනල්ද? නෙමෙයි බං. ඔව් මම දෙනවා. ආ. මේ ගහමුකෝ. ගහමු. ඒක අත මේකෙන් පස්සේ ගහමු. මොකද්ද BR ද? පොඩක් ඉස්සෙල්ල කිව් විදු මේ ඔයා ගියාද? මට යන්න ඕන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. යන්න ඕන මම දැක්කේ ගේම් එකේ. මං නම් මధు ආපු ගමන් ඩවුන් දැම්ම නේ ඒකෙත්. අඩෝ. ඒ ඒ ඒ what the hell බං? ඔය ඔය තව බෑරි ඔම ගැහුවොත් නම්. ඒ වාසි ඔය. ඕ යෝ. ඒ සයි බං වාසි. විදු હેલો. වාසි ගොල්. ඒ ඒක කොහොමද ගැහුවේ? ඒ හැබැයි ඊසේ ගහන්න තිබ්බ අර එක්කෙනෙක්ට ගැහුවානේ. විදු වාසි ඒ වාසි බං. ඌ බං මේක. කොහොමද බං? එල්ලු ගැන දන්නේ කොහොමද? වාසි සුද්දා. පහකට ගැහුවා. එහා පැත්තේ ලෙවල් 145යි 0 අම්බෝ අම්බෝ. පහයි ලෙවල් තවත් ඩෙඩ් කරා. ඒ TG වගේ ගන්න මෙයා. විදු වාසිය. මදුව ඉස්සර මැච් එකේ ඊස් එක කෑ වෙන්න මේක තමයි. ඒජන්ට් වාසි. ආ සුද්දා කියලා දෙනවා කොහොමද? රතු පාට චිප් එක දාන්න. ඒ අනිත් අම්මෝ ઝෝන් එකෙන් ගැහුවේ. ඒයි. අඩේ. වාසි ඔය. දෙන්නම නොක්. මාව දන්නේ නෑනේ ඔයා කියලා දාලා තියෙන ඒජන්ට් වාසි. මේ නෑ සුද්දා මං ලයිව් එකට ආව නම් මතකයි. පැත්තෙන් දඟයා ඉන්නවා member of jail. දඟයා කෙනෙක්යි. Member of jail ගැම්මක් අල්ලන ගමන් ඉන්නේ. කොහොමද ඩොකා ඉන්නවා, හුවම්මි ඉන්නවා, TN rider Hansana Madushan Chathu අයියේ මාව දන්නවද? N plus NCJ ද? ඉතින් මොකද වෙන්නේ සුද්දා? SF වස්තු විදු බං වාසි කොලෝ එහෙම වන් පන්ච් මෑන් ඇටැක් එක තියෙනවා. එහෙම 625 ට ගියේ. වාසි 106 එකක් තියෙන 105 එකක් තියෙන. ඒ වෙපන් ස්විච් බං. ඒයි. Where level. වාසි.. තව හතර දෙනා ඉන්නේ ඉඳලා ඉන්නේ ගහමු. වාඩි ඔය. මචං. වාසි two more. තව දෙන්නා ඉන්නේ. අපි ඒ දෙන්නා එකෙන් බලමු. එයා ඉන්නවා. ඉන්නවා. ඒ හරි, ඒස් එක. ඒස් එක තියෙන්නේ. දා දගය නේද ඉන්නේ? වාසි බං. මේ වගේ ගහන්න නම් මොකද්ද කරන්න ඕන? කොහොමද ඒ ගැම්ම? තනි ගැම්මක් PC එකෙන් ඇවිල්ලා 106 එකක් ගහන්න. කොහාට බැද්ද 106 එකක් ගහන්න? අනේ මට එච්චර පේන්නේ නෑ මල්ලි. මම මේ 101 එකක් ගහගන්න බුවාම අරින් සුද්දා. 106 ගහන්න තරම් පේන්නේ නෑ. 106. මේක ඒව ආ අයියේ. අපි මචං කෙලින්ම අපි මේ මතුවා දිහා බලමු. වාසි මතු. දෙකක් දෙකක්. ඒ ලයිව් එක කීය වෙනකන් අදිනවද? ඒක නම් ෂුවර් හැබැයි. අඩෝ මදි. අවු චුටි මිදි කරනවා අර. මේ පැත්තේ කයි. පැත්තෙන් යනවා බුදු ගැහුවා. දැන් ගාන්න මැච් එක ගහනව නේ ලයින් එකේ. අම්බෝ දඟයා. දඟයා hello. හරිම ලස්සනයි සුන්දර පහර. hello. Joystick පාරක් ඔව් දඟයා. ඔය ටික හැබැයි ගැම්මට ගහනවා. 404 දඟයා කිල් දෙකක් දාන්න තියෙනවා. මං මේ පැත්තේ දෙකයි. දෙකයි. ඩිස්ටන්ස් S වස්තු කිල් දෙකක් දාන්න තියෙනවා. ඩොකා කිල් එකක් දාන්න තියෙනවා. යෝඩි අද කිල් බිංදුවයි. FT විදු. ඔය හත් දාගෙන කිල් දෙකයි මදුවයි. CRJ මදුවා. කිල් හතරයි. ඈ ඒ දෙන්න සුපිරියට ගහනවා. වින් එක වැදගත් නෑ විදුයි මදු. ගහපු විදිය වාසිය. මේ රියල් ප්ලේ නම් ඇත්තටම වාසි. PC version එක නෙමෙයි ගහන්නේ. ඒයි වාසි. ඉන්නේ ඩොකා නේ. අපි බලමු ඩොකා ස්ටික් එක. ආ ඉන්නවා මෙතන කියන්න ඉන්නවා. ට්‍රයි ඩොකා ගහයිද ඩොකාට වදි. දෙන්නම ගහනවා. හොර මාත් එන්නම කියලා තියෙන එන්න කොල්ලෝ. ලොකු අයියා ඒ කියලා දාලා තියෙනවා. ඔව්. අම්මට විදුට වැදුනා මේ පැත්තෙන්. චතුර් කියලා තියෙනවා ඔව්. ලොකු අයියා චතුර් කියලා දාලා තියෙනවා. ඒකයි ඔය කියලා දාලා තියෙනවා අඩෝ දිහාවට. මදුවා ගැම්ම කල් ගන්න තියෙන්නේ දෙන්න ඉන්නේ සෝන් එක ඉස්සරහ. ගහ ගන්න පුළුවන්. ඔව් ගැම්මක්. මං හිතන්නේ මෙයා තාම පිටිපස්සෙන් පුරුදු වෙන ගමන් ඉන්නේ. ඒක මට අවුලක් නෑ ගැම්මක් කල් වෙනවා. ඒ සයිලන්. වාසියක් යාළුවයිද? තාම අර ඒ කොල්ලට අර ඉස්සර සිචුේෂන් එක හුරු නෑ. අයියේ මේ මට ඇකවුන්ට් එකක් හොයලා දෙන්නකෝ 5000කට 6000කට. අනේ ඇකවුන්ට් සේව් නම් කරන්න නෑ සුද්දා. දන්නේ කෙනෙක් නෑ නේ වත්. ඇකවුන්ට්ස් එකෙන් කරන්න මං බයයි ඔය මේ නම කැතයි කිය. අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනවා නේ. ඊ මෙහෙම කරමු. ඔන්න මං ඔයාට එක්කෙනෙක් කියන්නම්. හරිද? ඒත් නෑ ඒක ෂුවර් නෑ, ඒකයි ෂුවර් නෑ කියන්න අර පොඩ්ඩක් අර දැන් මම පොඩ්ඩක් බයයි ගයිස් ඇත්තම කිව්වොත් ඒක කරන්න. පටන් ගත්ත ගාම නමක එක වුණොත් එහෙම හරි නෑනේ. කැමති නෑ එහෙම අර ඇකවුන්ට් එකෙන් කරලා නම කවුද එහෙම නැත්තේ. දැකලා තියෙනවා හැබැයි මේ සඳු අයියාගේ ඩගී ස්ටෝර් එක තියෙනවා. සඳු අයියා රෙකමන්ඩ් කෙරුවා මං දැක්කා එයා මේ ඩගී ස්ටෝර් එකේ ලොකු ලොකු එයාගේ පොඩ්ඩක් ඒ සඳු අයියා බැහැලම කරන හින්දා පොඩ්ඩක් ඒක ටිකක් ෂුවර්. අඩෝ. හතරට දෙකයි ඩොකා ගැහුවා. රෝමේ ඩොකා. මට පින් එක අයියෝ. එනවා ඩෙසර්ට් එක ගහනවා වෝල් ගහනවා ඔක්කොම එච්චරයි. ආ දැන් පේනවා. කවුද? ආ. ඒයි මధుව බැක් වුණා. මොකෝ කේස් එක සුද්දා? කොල්ලෝ ටික ගයිස් මං ගේම් ෂෙයා පාරක් දාලා මේ සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. මම ගේම් සවුන්ඩ් ඕෆ් කරා දැන්. මට අහගෙන ඉන්න අමාරුයි ගේම් සවුන්ඩ් එක නම්. ඕකම් මොටයා ඩොකා. කොල්ලෝ ටික සබ්ස්ක්‍රයිබ් අද මමත් PC වලින් ආ දැන් එනවා ගේම් එකට. මට දැන් ඒ අය දුන්නා. සබ්ස්ක්‍රයිබර්ස් 70ක්වත් ගහමුද අද දවසට? ඔයාලගේ guys 1K goal එකට යන්න. මට 1K ගහලා දෙන්න guys. එන්නත් ගැලවිලා ගියා ගාපු එක්කෙනාගේ. අර ගියා නේද මේ. හැබැයි විදු දඩ ගැම්මක්. එයාට මේ පින් එක නැතුව මොකක් හරි වෙන්නේ නැති. ඒ වාසි සුද්දා. දඩම ගැම්මක් හොඳේ. මගේ මැච් එක ගියා පින් එක නැතුව. ආ මං කිව්වේ අඩෝ මේ මූව් එක රුවැම්මි. What the hell, man? ඒ නිකන් එයා මේ පැත්තේ දඩ රෂ් එකක් දෙනවනේ. ඔය යට ඔය එකෙන් එළියට පයින්නවත් බෑ. රූම් එකට වැටෙන්නේ නෑ මදුවව. ඒ මටත් උනේ ඉස්සරහ ඕක තමයි මේ වැටෙන්න. මං ගියා. හෙල්මට් එක දාගෙන කොල්ලෝ දඟයා හෙල්මට් දාගෙන මාවක හෙල්මට් දාගෙන ඔක්කොම හෙල්මට් දාගෙන නේ. එයා පොඩ්ඩක් අරන් දාන්න එක හෙල්මට් දාන්න. ගානට ගෙන්නන්න බෑ. මේ ගාඩි එක බලන් ඉන්න නම් කොල්ලෝ ටික හෙල්මට් දාගමුකෝ. මං හිතන්නේ මේ මරුවන්නේ විතරයි නේ ගලවලා තියෙන්නේ. ඇයි ටීවී එකක් දාන්න ටීවී එකක් ගහනවා මේ ගහන්නේ මේ ගහලා 3 vs 3 එකක් ගහමු. බලමු නේද? එදා ඔයාගේ වන් වස් එක මොකද උනේ? ඇයි ගැහුවේ නැත්තේ? ආ? ඔයා වන් වස් එකක් දුන්නා ඔයා ගැහුවේ නැත්තේ ඇයි? ඒ එදා මේ බැරි වුණා ගහන්න. නංගි 3 vs 3 එකක් කියලා. හැබැයි මං හිතුවා එදා ගහයි කියලා දඩ ගැම්මක් අල්ලයි කියලා. ඔය පොඩි එකාව කවුද SP දැම්මේ කියලා. අඩු අඩු. කොල්ලා මගේ මේ එදා එන ගයි වලට. ගැහුවේ නැති වුණත් ලයිව් එකට එනවනේ නේ. අන්න ඒකයි වැදගත්. මාව බලන්න එන්නේ නේද සුද්දා? ඒ කියන්නේ ආ ඉන්නේ. අඩෝ ඒ තව දෙන්න ඉන්නේ සයිගන් බං. ඒ අර පැක් ඇතුළු පැන ගත්තා නම් හරි පැක්ටි වලට. ඒ මූව්මන්ට් එක බලන්න. හැබැයි තනිය වුණත් හොඳට ගහනවා ඈ. UK Gaming Damia අඩෝ තුන බැරි වුණාට හතකට ආවා කියලා දාලා දෙනවා. අඩෝ වාසි ආදරේ. ඒ ඒස් එකක් බං. සුපිරි. කොල්ලා කොහොමද තනියෙන් අල්ලගෙන ගැම්ම. ගානා ගානා. දමියා. අඩේ මගේ නමත් දමියෙක් බං. මගේ නමත් දමිත් සුද්දා. මං සිතුන්. අර ටිකාවට මදුව වැටෙන්නේ නෑ මැච් එක. ඔව්නේ. පස්සේ අපි මං දන්නේ නෑ එක එක්කෙනාව බලමු. මෙයාකට වදින ෂොට් ගන්න. ඒ සයිලන්. මෙයාට සයිලන් වදින්න ඔක්කොම. ආ වෙපන් ස්විච් සීන් එකෙන් වදින්න. අයියෝ. ලොකු අයියේ තතු කියලා. මොකෝ කියන්නේ ගියෝ ගහමුද? ඒ කවුද බං? බෑග් එකේ ගාවින් ගියේ. අනේ නෑ. ඒ වදිනවා බං. ඒ රෂ් එක බලහන් සුද්දා. උඹේ ඒ මම තමයි ගියෝ. දන්නවා සුද්දා. මගේ කියලා තියෙන යකෝ දන්නවා. මොකද කියන්නේ මේ වගේ ගහමුද නිකුන් අපි දෙන්නම්. ඔයාගේ නම මොකද්ද? ඔය ශියාම් ඒ ඔය ඔයාගේ නම මොකද්ද? මා? ඔයාගේ නම මොකද්ද? අඩෝ මේ ගෙහි මගේ ඇහුවේ? ඔව් ඔව්. නවීනු. නවීනු? ඔව්. ඊසි වැඩි බං කියලා තියෙනවා. අඩෝ ඊසි වැඩි කියන්න එපා. ඇයි? මේ බලහන් ගහන ගැහිල්ල. ඒක මට සිරි. කොල්ලාට මචං මේ මොබයිල් හතරක් සෙට් වෙන්නේ නෑ. මේකා පැනල්ද කියලා අහනවා. කනේ බං මොබයිල් හතරක් කියන්නේ නෑ. PC හයකටවත් ගහන්න ඕනේ. ඔව්, PC හයක් බැගුණා. මොබයිල් 10ක් දාලා දැම්මොත් කොහමද ඔන්ලයින් එකේ ඉන්නේ නේ අයියේ. ඒ ඇත්තට PC හතරක් දා අඩෝ වාසි බං. ඒත් බං ඊසි බං කොච්චර ගැහුවා. මොබයිල් මේ 10ක් දාලා දුන්නත් ගහනවා. පිටුම දාය මූව්මන්ට් බලන්. මොබයිල් හතරක් හිටියා නම් මෙලාට මැච් එක ඉවරයි. ඔව්. කොල්ලෝ ටික සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. අර මොකද අර උඩ කවුද උඩ ඉන්නේ? මට සිරි දඟයට වැදුනා මේ පැත්තෙන්. බෑද මටත් මෙහෙම ගහන්න. මෙහෙම ගහන්න මට මොනවද තියෙන්න ඕන සුදුසුකම්? පුරුදු දේ පුළුවන්. බෑනේ. මට කොහොමද බෑ. මං තාම ඔළුවටවත් ගහගන්න බෑ. ඔළුව ගැලවුවා ගන්න ඕක. කවුරු හරි මගේ නම ඇහුවේ ඇයි? ආ ඒකනේ මං හිතුවේ. නවීන ඔව්. වෙන නමක් නැද්ද කියවන්න ලේසි? මේ දෙන්න මෙතන මේ. ඕන එක කියන්න මට. කමක් නෑ. අම්මෝ. ඔයාගේ අනිත් නම මොකද්ද? නවීනු ඉතුරු ටික? නිසලිත. අනේ විසගිත. විසගිත නේ? නිසලිත. නිසලිත. කවුද එස්පී ඉන්න පොඩි එකාගේ ගාව? එන ආතල් නේද බං? කෝ ඩොකාගේ ප්ලේයින්? අඩෝ ඒ ඩොකා. මේ වෙලාවේදී නම් කියන්න වචන නෑ. තව එකයි ඉන්නේ. බලමු එයාද? ලාස්ට් මෑන්. ඔව් ආත. ලාස්ට් මෑන්ට ගහන ෂොට් එක අපි එයාගෙන්ම බලමුද? එයා එයාට ගහයිද? ඊට කලින් ගහලා ඉවරයි. ඊසි මචං. ඒ ඒ. ඩොකා නෙවෙයි ඕක බොකා කියලා දාලා තියෙනවා. කට්ටිය ඩොකාව SV කියනවා. ගායි එක බලන් ඉන්න කොල්ලෝ ටික එයා පාරක් දාමු. ලයික් ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබහන් කොල්ලෝ. කට්ටිය දාලා දෙනවා ජනියාගේ අනිත් ඇක් එකද කියලා. ඒකත් දන්නේ නෑ. අර ඒ යෝ යෝ බොයිස් කියලා දෙනවා. පට්ට ගැහිල්ලක් කියලා දාලා දෙනවා. මූව්මන්ට් එක දැක්කද? සමහර ජනියා වෙන්නත් පුළුවන්. යන්න බෑනේ නේම් වෙනස් කරගෙන. ඇකවුන්ට් එක බෑන් වෙලා තිබ්බම ජනියාගේ. ඒවා අපි දන්නේ නෑ. අඩෝ වා. නෑ අර PC version එකේ ඇකවුන්ට් එක නම් බෑන් උනේ. නෑ හේතුවක් හින්දා නෙවෙයි. දැන් ධන්‍ය ගහන්න පුළුවන් මේ වෙන ඇකවුන්ට් එකේ. ඒ ගහනවා ඒකිනුත් අම්මට සිරි වෙනවා. ජනියා ලයිව් දානවද? ලයිව් දානවද නම් මං හරියට මේක දන්නේ නෑ, මං යන්නේ TikTok video නම් බලනවා. මාස්ටර් ගේ ලයිව් එකේ ගහනවා. මං හිතන්නේ බෑ නෑ පොඩි එකෝ කියලා දානවා. බොරු කියන්න පුරුදු වෙන්න එපා කියන්න දවස් හයකට ඇකවුන්ට් එක බෑන්ඩ් වුණා. වෙන ඇකවුන්ට් එකකින් ගහන්නේ. කොහොමද කොල්ලා ගැම්ම? ලයිව් එක ෂෙයා බාරක් දාමු කොල්ලෝ ටික ගැම්මට. මේ ඔයාලට මේ රෑ දැම්මොත් මොකද අද රෑ එක? මගේ මැච් එකේ යොත් වුණා අයියේ කියලා දාන්න. ඒ ඒකනේ මගේ අපරාධනේ. නැත්තම් දඩ ගැම්මක් ගහන්න තිබ්බ හොඳේ. කවුරු දිනයිද අයියේ? විදූ දිනයිද මොබයිල් 6 දිනයිද? විදූ ගහයිද මන්දා කියන්න බෑනේ. කියන්න අමාරුයි ගොඩක්. එකක් දෙන්නකෝ කියලා තියෙනවා. ලොකු අයියා මං වන් වර්සස් වන් කියලා දානවා. ඩොකා උන් උත්තර දෙනවා. තාප්පා බං එන්න ඒසි වැඩි මං කියනවා ලොකු අයියා. දැන් අල්ලන්න අන්න එහෙම. ආහා සෝන් යන්න බා. අම්මෝ ආසියෝයි. පැනලා ගහපු ෂොට් එක. රෑට හොරර් එකක් දාමු කියලා අහනවා මේ ගේමින් දමිය. මං හොරර් ගේම් එක අර මොබයිල් හොරර් ගේම් එකක් ආවේ සිංහල එකක්. ඒකත් මරු. ආ ඒක ෆ්‍රී දෙන්නේ නේ. ඈ? ඒක ෆ්‍රී නේ දෙන්න ඔයා ගහනවද? ඒක එක දවසක් ගැහුවා මට දාන්න බැරි වුණා. ඒ වාසිය. ඒ ඇකවුන්ට් එකක් හදන්න ඕනේ නේද? මට 1.4 එකක් කියලා දෙන හින්දා ඩිමැක්ස්. ඔන්නේ ඩොකා ඊසි ඇති ගහಗ බලපන්. ගහග වෙන්නපන්. නිපුන් ගොයිය දෙන්න එපා කියලා දානවා. ඔව් චැට් වගේක් එතන. එතන චැට් වගේක් ගයිස්. අනේ පැංචු කියනවා. උඹ වෙලාවට සෝන් එකකින් එළියට ආවේ. කවුද ඉතුරු වෙලා ඉන්නේ? ආ ආ Who am me dialogue ගහනවා. Who am me ඉන්නව ඉතුරු වෙලා. කෙනයි මේ අම්මෝ ඒ අර යාට මීට ගැහුවනේ බං. අම්මා සුපිරි. පග ඩොකා බොටා කියලා දාලා තියෙනවා කුස්සි. ඒ වාසියෝ ඔන්න හයට හයයි. ඒ කිල් 38යි. Oh my god. What the hell බං? ඒ මචං මූ ඒක දැක්කේ නෑ නං. ඩැමේජ් 15148යි ඩැමේජ්. ඔයාට කොල්ලා තටම ගහ කිව්වේ. ඊ අඩෝ වාසි බං. ලියෝ බොටාගෙන ගේ ටෝක් විතරයි කියලා දාලා දෙනවා. සිප්පි කෑලි ගණන් ගන්න නෑ නේ කියලා දාලා දෙනවා. ගණන් ගන්න නෑ සිප්පි කෑලි. මේ වාසි ඈ. සිරාවටම පැන නෙවෙයි නම් මේ කොල්ල මචං උඩට එන්න ඕන කොල්ලේ. උඩට එද්දි මාවත් පැනවල නම් වෙන්න බෑ. එහෙනම් ඉතින් දැන් මැච් ඉවරයි. උඩට ගද්දි මාවත් එක්ක ගනින් ඈ. තනියෙන් උඩට යන්න එපා. අර පලඩෝ කියලා දෙනවා. බලහන් අපි මචං ලයිව් එකට ආව විතරයි මේ තැන දීලා තියෙන කොල්ලොන්ට ඈ. නේ? අහසි කැත්. බලහන් චූටි කොල්ලෙක්ට දාලා ලයිව් එකේ ගහ අම්මට සිරි වේ. සි අපරාධය අයියා අයියා අයියා. මේ මාව ලොබි එකට ගන්නකෝ. උඩ.